අපේ සෞරග්‍රහ මණ්ඩලයේ තියෙන ලොකුම ඒ වගේම බලවත් අභ්‍යවකාශ වස්තුව මොකද්ද කියලා ඔයාලා දන්නවද? ඒ වෙන කවුරුත් නෙවෙයි. ඒ තමයි අපේ ඉර. සමස්ත සෞරග්‍රහ මණ්ඩලයේම තියෙන මුළු බරින් 99.8ක්ම අයිති වෙන්නේ ඉරට විතරයි. ඒ වගේම ඉරේ මැද්දේ උෂ්ණත්වය සෙල්සියස් අංශක මිලියන 15ක් විතර වෙනවා. එච්චර දුර තියෙන ඉරේ ඉඳන් එන එළිය පෘථිවියට එන්න යන්නේ විනාඩි 8යි තප්පර 20ක් විතර යනවා. ඒ කියන්නේ දැනට අපි දකින ඉරේ එළිය ඇත්තටම මීට විනාඩි 8කට කලින් නිකුත් වෙච්ච එකක්. ඉර නැත්නම් පෘථිවියේ ජීවය ගැන හිතා ගන්නවත් බෑ නේද? මෙන්න මේ වගේ තවත් අභ්‍යවකාශයේ විස්මිත තොරතුරු දැනගන්න අදම අපේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න.